මයික්‍රෝ oven එකක්. ඉතින් මොඩල් එක මෙතන වොනින් එකක් ගහලා තියෙන්නේ. කියන්නේ මේ කවරින් එක අරින්න එපා කියලා තමයි මම හිතන විදිහට ගහලා තියෙන warranties requires energy do not remove this cover. මේක ඔන්න එනවා නම් සද්දයක් එනවා කරන්ට අයිනදී. ෆෑන් එකත් නමුත් හීට් වෙන්නේ නැහැ. not heat. අපිට එකක් දාලා බලමු. හීට් වෙන්නේ නැහැ. right අපි ගලවලා බලමු. ගලවගෙන ඉන්නම්. බලන්න මේකේ කන්ටැක්ට් තියෙනවද කියලා. ඒ කන්ටැක්ට් වෙන්න ඕනේ. ඒක ඕවර්හීට් ඕෆ් වෙන එකක්. ඔයාලා දන්නවා ඇති. ඊට පස්සේ මම වෙනවන්නේකුත් දිනවා. මොකද ඒකේ පාර්ට්ස් අපිට මේක චේන්ජ් කරලා අපිට හිතම නිගමනය කරන්න පුළුවන් මොකද්ද ගිය පාර්ට්ස් එක කියලා. රයිට් අපි බලමු මොකද්ද වෙන්නේ කියලා. බලන්න මේකේ කැපැසිටි එක මෙතන ඩයෝඩ් එකක් තියෙනවා. මම ඔයාලට පෙන්නනවා ඩයෝඩ් එක මෙතන. මෙතන ඩයෝඩ් එකේ අගයක් පෙන්නනවා. අවශ්‍ය රේන්ජ් එකේ මල්ටි බලන්න. ඊට පස්සේ කැපැසිටි එකෙත් අගයක් පෙන්නනවා. අපි දාමු left arms දාමුකෝ. no sorry reading ගන්නවා. right මේක ඩයෝඩ් එකේ රීඩින් පෙන්වන්නේ නැහැ. හරිද? එතකොට කැප් එකේ කන්ඩෙන්සර් එකේ රීඩින් පෙන්වන්නේ නැහැ. හරි? අපි පොඩ්ඩක් කන්ඩෙන්සර් එක මාරු කරලා බලමු. මේක ෆිල්ටර් සර්කිට් එක, ට්‍රාන්ස්ෆෝමර් හයි වෝල්ටේජ් එක, මේක කැප් එක, මේක රෙගුලේටරේ මේ තියෙන්නේ ස්විච් මයික්‍රෝ ස්විච් ටික කියන්නේ ඩෝ ස්විච් ටික. එච්චරයි සාමාන්‍ය මැනුවල් එක තියෙන්නේ. මේ තියෙන්නේ ඕවර් හීටින් ඕෆ් එක. මේ තියෙන්නේ
මේකේ සාමාන්‍ය ඔටෝ වල සාමාන්‍ය තියෙන මේ බෝඩ් එක. මේක නම් මේ බෝඩ් එක ඉදිරියලා තියෙන්නේ ගන්න දෙයක් නැහැ මේක රිපෙයාර් කරන්න බෑ. එච්චර තමයි. කූලින් ෆෑන් එක ගලවලා ඉන්න ඕනේ. පේනවනේ. වෝල්ටේජ් එක ඔය ආකාරයට තියෙන්නේ. මේක කැප් එකත් ගලවලා ඉමු. කැපැසිටර් කියලා හිතුවට කැපැසිටර් මෙතන තියෙන ෆියුස් එකක් තියෙනවා. මේ තියෙන. මේක පින් එක කැඩලා. මෙහෙම ගන්නවා කියන්නේ මේක කනෙක්ට් වෙන්නේ නැහැ නේ. රයිට්. මේ තියෙන අනිත් ෆියුස් එක අනිත් එකේ තියෙන ෆියුස් එක. මේක 아무තු ෆියුස් එකක් තියෙනවා. හරි. ඩිරෙක්ට් පෙන්නන්න ඕන. අපි තීච්ච try කරලා ඉස්සෙමු. මේකේ ෆියුස් එක අපි මේකට දාමු. අරගෙත් මේ ෆියුස් එක තියලා තියෙන්නේ ෆියුස් එක කැඩලා තියෙනවා කේසින් එකේ. වෙනවා. මෙතන තියෙන්නේ මේ පින් ලං කරන්න පින් ලූස් වගේ තියෙනවා නම් මේ පින් ඈත් කරන්න ඈත් වෙලා තියෙනවා නම් මේක හරියට සෙට් වෙන්නේ නැහැ. ඒකෙන්ද හොඳට ලං කරලා ගන්න. මේ පින් එන හැම එකක්ම මේ පින් ලූස් වුණොත් එහෙම අපි කියමු බයික් වලත් එහෙම. කැපැසිටි එක මම බැලුවා රීඩින් සමානයි තිබ්බේ. ඒක නිසා
ෆෑන් එකත් අයි කරා. මතකයිනේ ඒකේ බෝල්ට් එක මේ ෆියුස් එකේ. මේ ෆියුස් එක ගන්නත් තියනවද දන්නේ නැහැ මම බැලුවේ නෑ. පොඩ්ඩක් බලනවා චෙක් කරලා තියනවද කියලා ඉස්සෙල්ලාම මම ඔරිජිනල් ට්වින් එකක් දැම්මේ. මතක තියාගන්න මේ ෆෝල්ට් ආවට පස්සේ මම දැන් චෙක් කරලා බලුවා දැන් නම් හීට් වෙනවා. මේක ෆුල් හීට් වෙනවා. මේක අතපත ගන්න එපා. වයර් කෝඩ් එක ගලවන්න මිසක් මේක හයි ටෙන්ෂන් වෝල්ටේජ් එකක් එන්නේ. හයි වෝල්ටේජ් එකක්. මේ තාල දෙති වෝල්ටේජ් එක 230 50 Hz කැපැසිටි එක දාලා 1000 ගණන් තියෙන කැපැසිටි එක නම් මේක නමුත් වෝල්ටේජ් එක ගහලා නැහැ. රයිට් මම කිය මොකක් ප්‍රශ්නයක් වුණොත් තමයි මේ තින්නේ මේක ඩිජිටල් බෝඩ් එකක්. මේ ඩිජිටල් බෝඩ් එකේ පාර්ට්ස් එක බලන්න ඕනේ. ඒ කියන්නේ කැපැසිටර් මේ චොපර්ස් එක කියන්නේ ප්‍රයිමරි සෙකන්ඩරි බලන්න බලලි වෙලා මේ රිලේස් තියෙනවා මේ රිලේස් ඕන් වෙනවද ඒවා බලන්න. මේ IC මේක නම් මේ තියෙන ඩයෝඩ් ඔක්කොම මේක බෝඩ් මෙයා කරන්නේ නැහැ බෝඩ් එකේ ඔක්කොම දිරලා තියෙන්නේ. පේනවා ඔයගලන්ට. බෝඩ් එක සෑහෙන දිරලා තියෙන නිසා මේකේ ගොඩ ගන්න බෑ. ප්‍රශ්නයක් වුණොත් මේක බලන්න ඕනේ මේ හීටින් එක හයි ටෙන්ෂන් ට්‍රාන්ස්ෆෝමරේ කොයිල් එක මෙතනට එන කැපැසිටර් එක මෙතින් මේ කැප් එක මෙනුවල් එක නම් මෙතන මේ රෙගුලේටරේ ටයිමර් රෙගුලේටරේ තියෙනවා. මම ඉස්සර ගියේ මේ ස්විච් ටික මේක මෙතන හිටින් මේ එක මේ ෆිල්ටර් එක මේක මුල මැෂින් එක ෆිල්ටර් එක සම්බන්ධ වෙන ගෑස් එක මුලද මෙතන සප්ලයි එක මෙතනින් එන්නේ නැත්නම් ඒකත් ගෑස් එකක් ඒකත් අපි චෙක් කරගන්න ඕනේ. රයිට් අපි මේක හයි කරලා බලමු. නම් හයි කරලා දාමු. බලමු මේක. මේ ළඟට කමෙන්ට් එකක් දාලා තිබ්බා මේ යාළුවෙක් මම මේක හදපු එක. අපිට ඉතින් මේ එක පාටම අපිට කියන්න බෑ මෙතන මේ දෝෂෙ මෙන්න මෙතන කියලා අපි ඉතින් හොයනවා. මම ටීවී එක මම ෆෝල්ට් එකක් හොයලා ඉවරලා එක්කෙනෙක් කිව්වා ඔයා මේ අර වටේ අතපත ගාලා ඉවරලා මෙහෙම කරා කියලා ඉවරලා. එහෙම ඉතින් එක පාටම මට ඉතින් මෙහෙම කරන්න පුළුවන්. මේ ඉතින් එතන දැම්ම පස්සේ වැඩක් නැහැ. ඉදිරියට මම ඉතින් එහෙම දාන්න කියලා බලාපොරොත්තු වුණා සමහරට ටයිම් යන හින්දා. නමුත් සමහර අය කියපු හින්දා මෙහෙම දාන්න එපා. මෙහෙම ඔක්කොම දාන්නයි කියලා ඉවරලා මම මේ දාන්නේ. නැත්තම් විනාඩි ගාණන් ඉවර කරන්න පුළුවන්. රයිට් ඔන්නෝමයි මේ ඔරේ මම දැන් මොකද්ද මේක දාලා චෙක් කරන්න කියලා මම මේ කල්පනා කරේ. මේකත් මම රිපෙයාර් කරන්න බලනවා බෝඩ් එකක් හොයලා බෝඩ් එකක් තිබ්බොත් මම මේකේ බෝඩ් එකම සම්පූර්ණ බෝඩ් එක මම තියන්න ඕනේ මේකට. තියලා මම බලනවා මේක රිපෙයාර් කරන්න ගොඩ දාන්න බලනවා. ඒකේ වීඩියෝ එකක් මම දෙන්නම් හැමුණොත් රයිට්. මේක රෙජිස්ටර් මෙහෙම හැල්ලේ ඇත්තේ මම හිතන්නේ බිම. බලන්න පල්ලෙහා තියෙනවද කියලා. පේන නම් පාර්ට්ස් නෑ. හැබැයි කොහේ හරි හැල්ලලා තියෙන මෙතන මේ රෙජිස්ටර් නෑ. මේ දිරලා තියෙන්නේ මේ. පේනවනේ. බෝඩ් එක ෆුල් දිරලා තියෙන. ගොඩ ගැනීමට අපහසුයි. ඒතර මහන්සි වෙන්න බෑ මේ දිරලා හින්දා. පොත් එකක් දාලා බලමු. සුට්ටක්. ඔයගොල්ලෝ දන්නා මේ ප්ලේට් එක මේක කැරකෙන්න ඕනේ. මේ විදුර ප්‍රශ්නෙට උත්තර දෙන විදුරක් තියෙන්නේ. නමුත් මේකට මොනක්වත් වෙයිද දන්නේ නැහැ. මට ඒක හරියටම බලන්න බැරුණා. මොකද්ද ඒකට සපෝට් කරන ග්ලාස් එක කියලා මේකට දාලා බලමු. අපි විනාඩි මෙතන මිනිත්තු ගන්න තියෙන්නේ 2 4 5 මිනිත්තු 30 වෙනකන් තියෙනවා. මෙතන තියෙනවා අපි බේක් කරන දේවල් පීසා මේ මිල්ක් වල තියෙන අපිට 2 මිනිත් දෙන්න තියෙනවා මේගලන්ට. අපි 2 මිනිත් දෙමු. මිනිත්තු 2ක් කියනවා මිල්ක් වලට. ඒක තියෙනවා මස්රූම් මොනවද මන් දප්පානිත් ඒවා. කැරට්ස් මොනවද මට ඒක මට තේරෙන්නේ නැහැ. ඔය අපි විනාඩි දෙකකින් බලමු.
බඩු වැඩ. රයිට්. දැන් ඔෆ් වුණා. කොහොමවත් මම මේක ගලවනවා. ඔයාලට පේන හිමාලය යනවා. පේනවනේ හිමාලය වදිනවා. රයිට්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. හැමෝටම සුබ දවසක්.